සුබ දවසක්. Third Eye channel එකට අදත් ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ ඉංග්‍රීසි කතනයේදී තවත් වැදගත් වචන කීපයක්. වැදගත් භාවිතයක්. ගිය සැරේ මම ඔයාලට කියලා දුන්නා I can't help කියන්නේ මොකක්ද කියලා. I can't help කියන්නේ මොකක්ද කියලා ඔයාලා දැන් දන්නවා. නිතරම අවශ්‍ය වෙන භාවිතයක්. අද මම ඔයාලට කියලා දෙන්නේ කොහොමද කියන්නේ කියලා. මම ගොඩක් බිසි වෙලා හිටියා. අපි හැමතිස්සෙම කියනවනේ කවුරු හරි කතා කරාම අපි බිසි නම් අපිට කතා කරන්න බැරි වෙච්ච වෙලාවක අපි කියනවා ඒ වෙලාවේ මම ගොඩක් බිසි වෙලා හිටියා. එතකොට අතීත කාලේ නිසා හිටියා කියන්නේ අතීත කාලේ නිසා අපිට සිද්ධ වෙනවා මම මෙන්න මේ දේ කරමින් හිටියා කියලා කියන්න. එතකොට was එන නිසා බිසි කියන එකත් එක්ක හැමතිස්සෙම ක්‍රියාපදය ing වෙනවා. අර can't help කියනවා වගේම තමයි ඒ පාඩමේදී මම කියලා දුන්නා ඔයගොල්ලන්ට can't help කියන වචනෙන් පිටිපස්සට හැමතිස්සෙම ing එනවා කියලා. මේකෙත් එහෙම තමයි. ඔයා අතීතයේ ක්‍රියා කරමින් හිටපු දෙයක්. I was busy yesterday. I was busy talking to someone yesterday. මම වෙන අයෙකු සමග කතා කරමින් කාර්යබහුල වෙලා හිටියා. එතකොට I was busy talking to someone. වෙන කෙනෙක් එක්ක කතා කර හිටියේ. talk නෙමෙයි. කතා කරමින් හිටියා. I was talking. අන්න එතකොට තමයි busy පිටිපස්සෙන් ing form එකේ එන්නේ ක්‍රියාවලිය පිටිපස්සේ. අපි උදාහරණ කීපයක් බලමු. I was busy yesterday listening to the music. මම සංගීතයට සවන් දෙදී හිටපු නිසා මම ඒ වෙලාවේ busy වෙලා හිටියේ. I was busy yesterday studying. මම ඊයේ පාඩම් කර හිටපු නිසා මම busy වෙලා හිටියේ. එතකොට බලන්න කොහොමද මේ was එක ing form එක එන හැටි. I was busy walking yesterday. මම ඊයේ ඇවිදින්මින් හිටියේ. ඒ නිසා කාර්යබහුල වෙලා හිටියා. I was busy doing some exercises yesterday. මම ඊයේ ශාරීරික ක්‍රියාකාරකම් exercise කරගෙන හිටපු නිසා මම busy වෙලා හිටියා. දැන් මම හිතනවා ඔයාලට පැහැදිලි වෙයි මම කාර්යබහුල වෙලා ඊයේ හිටියා කියලා කියන්න නම් I was කියලා එදෙනකොට කොහොමද ing form එක එන්නේ කියලා busy එක්ක. ඔයාලට තේරෙයි වාක්‍ය කීපයක් බලනකොට කොහොමද මේක කියන්නේ කියලා. හරිම ලේසි. මොකද ඔයාලා නිතරම හැමතිස්සෙම කියනවා හැමෝටම මම ඊයේ කාර්යබහුල වෙලා හිටියේ. ඒක අහනකොට ලේසි. නමුත් ගොඩක් වෙලාවට ඔයාලා කතා කරන්නේ නැහැ. ඒක නිසා ඔයගොල්ලෝ මේක ඉංග්‍රීසි කතනයේදී භාවිතා කරන්නේ නැහැ. ඉතින් මේක සුළු දෙයක්. අපි බලමු වාක්‍ය කීපයක් කොහොමද දෙන්නේ කියලා මේ busy කියන වචනේත් එක්ක. I was busy thinking. මම කල්පනා කර හිටපු නිසා busy වෙලා හිටියේ. කාර්යබහුල වෙලා හිටියේ. I was busy thinking. බලන්න මේ think කියන එකට එහා පැත්තෙන් ing form එක එන හැටි. I was busy working. I was busy working. මම වැඩ කරමින් හිටපු නිසා busy වෙලා හිටියේ. I was busy cooking dinner. මම රාත්‍රී කෑම පිළියෙල කරමින් ඊයේ හිටපු නිසා තමයි මම busy වෙලා හිටියේ. මේ ඊයේම නෙමෙයි. මේ මොහොතේ නෙමෙයි. කලින් මොහොතක. I was busy cooking dinner. I was busy talking on the phone. මම දුරකථනයෙන් ඇමතුමක් අරගෙන හිටපු නිසා දුරකථන සංවාදයක යෙදී තිබුණු නිසා මම busy වෙලා හිටියේ. I was busy talking on the phone. ඊළඟ වාක්‍ය බලමු. I was busy cleaning the house. මම නිවස ක්ලීන් කර හිටපු නිසා පිරිසිදු කර හිටපු නිසා තමයි මම busy වෙලා හිටියේ. I was busy studying for my test. මම මගේ විභාගයට පාඩම් කර හිටපු නිසා තමයි මම busy වෙලා හිටියේ. I was busy studying for my test. I was busy thinking of ideas for our website. මම busy වෙලා හිටියා අපේ වෙබ්සයිට් එකට ideas ගැන හිතපු නිසා. I was busy thinking of ideas for our website. ඊළඟ වාක්‍ය බලමු. I was busy entertaining our neighbors. Neighbors කියන්නේ අසල්වැසියෝ. Entertaining කියන්නේ ඒගොල්ලොත් එක්ක විනෝද වෙමින් හිටියා. I was busy entertaining our neighbors. මම neighbors ලව විනෝදමත් කරමින් හිටපු නිසා තමයි මම busy වෙලා හිටියේ. I was busy learning new things. මම අලුත් දෙයක් ඉගෙන ගනිමින් හිටපු නිසා මම busy වෙලා හිටියා. ඉතින් ඔයාලා දැනගන්න ඕනේ මේ I was busy කියන එකෙන් පිටිපස්සේ ක්‍රියාපදයට ing එන හැටි බලන්න. හරිම ලේසි. මේක නිතරම ඔයාලට
ප්‍රැක්ටිස් කරන්න අවශ්‍ය වෙනවා. හොඳයි මම හිතනවා මේ අතීත කාලයේ ක්‍රියාවක් කොහොමද කරන්න කියලා වෝස් දාලා කියනකොට මම කාර්ය බහුල වෙලා හිටිය කියලා කියන්න අවශ්‍ය නම් කොහොමද කියන්න කියලා. මේක නිතරම ඔයාලට අවශ්‍ය වෙන නිසා තමයි මේ පොඩි දේ මම ඔයාලට කියලා දුන්නේ. මේක ප්‍රැක්ටිස් කරන්න ඉතාමත් අවශ්‍ය වෙන දෙයක් එදිනදා ජීවිතයේදී ඉංග්‍රීසි කතනයේදී. හොඳයි හිතනවා ඔයාලා මේක තේරුම් ගත්තා කියලා. එහෙමනම් අද කෙටි පාඩමෙන් මම සමුගන්නවා. ලබන සතියේදී මේ විදිහම පොඩි පාඩමකින් ඔයාලා මම හමු වෙන තෙක් ඔය සියලු දෙනාටම ජය. All the best.